KMD 1000 YouTube channel එකට ඔයගොල්ලෝ අදත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. අද ගෙනල්ලා තියෙනවා සිංහලෙන් හරකා 2014 රිලීස් වෙච්ච Dragon Nest Warriors Down movie එක. නෙර්වින් ලෑස්ති වෙන්න. රාක්ෂයන් ඉදිරියට එන්න අරගෙන කළු මකරත් ළඟදිම අවදි වෙයි. වානෙක් ප්‍රසිද්ධ කුලී සොල්දාදුවා වානෙක්. ඒ මම තමයි. ඔව් මං ඔව් පරාද කළා. අපි මාණෙක්කට ලං වෙන්න ලං වෙන්න මට වෙනස් වෙන්න තියෙන උවමනාව වැඩි වෙනවා. ඔව් අඳුරු බලවේගයක් ඇඟට ඇතුල් වෙන්න හදනවා වගේ දැනෙනවා. පුරාවෘත්ත වලට අනුව මේ මැණිකට ලොකු බලයක් තියෙනවා. ඒකෙන් කෙනෙක්ව මරන්නත් පුළුවන්, පණ දෙන්නත් පුළුවන්. <laughs> රණශූරයෙක් බල්ලෝ නිසා අඬනවා. ඒක හරිම ලස්සන වැඩක්. මට පාඩුවේ ඉන්න දෙන්න. මූවි එකට IMDb එකේ 10න් 6.2ක් ලැබිලා තියෙනවා. ඉතින් මේ මූවි එක මාරම ලස්සනයි. මොකද මේකේ ඉන්න තරුණ එල්ෆ් කෙනෙක් සහ මනුස්ස කොල්ලෙක් ආදරෙන් බැඳෙනවා. ඔන්න කම්මැලිකමක් නැතුව බලන්න පුළුවන් ලව් ස්ටෝරි එකක් යනවා මේ කතාවේ. ඉතින් මේ මූවි එක ගැන ගොඩක් දේවල් මං කියන්නේ නැහැ. හැමෝම සිංහලෙන් 60ක සම්පූර්ණ ෆුල් මූවි එක අනිවාර්යයෙන්ම බලන්න. මේ වගේ හොඳම ක්වොලිටි එකකින් සිංහලෙන් 60ක ලස්සන මූවිස් අරන් එන්නේ KMD 1000 YouTube channel එක විතරයි. දැන්ම subscribe කරලා බෙල් අයිකන් එකත් ඕල් දීලා තියාගන්න. ඉතින් මේ ෆැන්ටසි මූවි එක ගැන තව වැඩිදුර විස්තර දැනගන්න කැමති නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එක සහ කමෙන්ට් සෙක්ෂන් එක කියවලා බලන්න. මේ වෙලාවේ තියෙන ලින්ක් 6666 කියන පාස්වර්ඩ් එක දීලා අන්ලොක් කරගන්න පුළුවන්. මේ කතාවේ දෙවෙනි කොටසකුත් තියෙනවා කියලා මූවි එක අවසානයේදී ඔයාලට තේරේවි. ඉතින් මේ කතාවේ දෙවෙනි කොටසත් ඔයාලා මගෙන් අනිවාර්යයෙන්ම ඉල්ලනවා. ඒක නිසා මේ දැන්ම කියන්නේ ඔයා හොඳින් අහගෙන ඉන්න. මේ කතාවේ දෙවෙනි කොටස මම මේ වෙනකොටත් ඔයාලට දීලායි තියෙන්නේ. KMD 1000 YouTube channel එකේ නෙවෙයි. ඒක තියෙන්නේ KMD 2000 YouTube channel එකේ. මොකද මේ කතාවේ දෙවෙනි කොටස සිංහලෙන් හඩ කවලා නැහැ. සිංහල සබ්ටයිටල් එක තමයි ඔයාලට මං අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ගොඩක් දෙනා අනිවාර්යයෙන්ම මේ කතාවේ දෙවෙනි කොටසත් බලනවා සිංහලෙන් හඩ කවලා තිබ්බේ නැති වුණත් සිංහල සබ්ටයිටල් එක හරි KMD 2000 YouTube channel එකට ගිහිල්ලා මේ කතාවේ දෙවෙනි කොටසක් මේ වගේම බලන්න පුළුවන් ඔයාලට. ඉතින් Dragon Nest movie එක ගැන ඔය ටික තමයි ඔයාලට කියන්න තියෙන්නේ. මං ආසාවෙන් බලපු ලස්සන මූවි එක මේ Dragon Nest කියන්නේ. කතා දෙකම පළවෙනි මූවි එක අවසානයේදී මාරම ලස්සන සින්දුවක් යනවා. ඒ සින්දුවත් ඔයා අනිවාර්යයෙන්ම අහන්න. එහෙමනම් මේ වගේ තවත් ලස්සන මූවි එකකින් ඉක්මනටම හමු වෙනකම් දැන් සමුගන්නවා මේ KMD 1000 YouTube channel එක. ගිහින් එන්නම් හැමෝම හොඳින් ඉන්න.